මැරිද නේද? එකසි 22කට හිට් වෙලා මේ කඳු ටික එනකොට ආගොල්ලෝ මේක එන්ජින් එක දැක්කේ මේ LS2 එන්ජින් එක කන්වර්ට් කරපු වාහනේ. Welcome to MapPin guys. ඔන්න ඔයාලට මතක ඇති අපි ගිය සතියේ කැලේ කැම්පින් ආවා. ඉතින් අපේ වීඩියෝ එකේ ගොඩාක් දික් වෙච්ච නිසා අපි සෙකන්ඩ් පාර්ට් එකක් දෙනවා කියලා කිව්වා. ඔන්න අද බලන්න එහෙනම් අපේ කැලේ කැම්පින් එකේ දෙවෙනි දවස කොහොමද අපි ස්පෙන්ඩ් කරේ කියලා. Good morning. එන්නෙත් අන්දර නින්ද ගියා. වතුර සද්දත් එක්ක මෙච්චර කාල හම්බෙච්ච කම්ෆර්ටබල්ම කැම්ප් සයිට් එක. බයකුත් නැහැ මොකද මේ අහල පහලම තව කට්ටිය හිටියා. අනිත් ගොඩක් ඉන්න ළමයි එක්ක එහෙම හිතට බයකුත් නැහැ මේ සහාරිම මේ වතුර සද්ද ළඟටම ඇහෙන නිසා හරි ෂොක්. Korean noodles. මොකද අපි හැමදාම මොනවා හරි මේ වගේනේ කන්නේ බාබිකියු දාපු ආරයට ඉතුරු වෙච්ච එක ඔම්ලට් එකක් එහෙම. දැන් මේක. මේකට බිත්තරක් දානවා අපි. ඔව් බිත්තරක් දානවා. Ada kiu turun. Ano to? Dito. May pinapi? Ulit yan. Fried rice and curry. Fried rice and curry. Hari, naik apa nih? Sorry.
මෙන්න මේ හරියට ටිකක් ගැඹුරුයි. අර අතනත් ටිකක් ගැඹුරුයි. පක්ක ස්පොට් එක මේ මෙතනින් හරිය යන්න මෙතනින් හරිය එන වලක් තියෙන්නේ. ඔය යන්න පිනන්න පුළුවන් එකක් આવත් යන්න පුළුවන්. මට නම් බෑ. ඒකිට මේ හරිය අපි කැලේ කරක ඉන්නවා. වතුර ගොඩක් මෙහෙ අපි කැම්ප් කරපු දා නම් ගොඩක් අඩු වුණාට මේ හරිය එන මලවල්. not පොඩි පාස් එකක් දීලා දෙන්න. මේ තියෙන්නේ අපේ ගෙදර මොන පාඩියක තිබ්බත් අපි හැමෝ මාස කෑමක් නාචෝස්. දැන් මෙහෙම ආපුවාම අපිට මේ මයික්‍රෝවේව් එකක් oven එකක් නැහැනේ චීස් මෙල්ට් කරන්න. එනකොට අපි ටෝච් එකෙන් තමයි මේ චීස් මෙල්ට් කරේ. අර ගෙදරදී කනවට වැඩිය මෙහෙම ඇවිල්ලා ඕක හදාගෙන කනකොට හරි රහයි. ඒක නිසා අපි කවදාත් ගෑස් ටෝච් එකෙන් ඇල්ලුවා මේ රහත් වෙනස්. ඒකත් නිකන් අර පොඩි ස්මෝක් රහක් එක්ක වගේ රහයි ඒකත්. ඉතින් අපි ඒක අනිවාර්යෙන්ම හදනවා. ගොඩාක් අපි කැම්පින් ආපුවම අපි ඔක්කොම ලාසයි. මේ හරි ෆන්. ඉතින් මොකද මේ මිරිස් දාගෙන පුළුවන් තරම් සැරට හදාගෙන කනවා. හරි දැන් ඉවරයි ඔක්කොම. මේ අපි පැක් අප් කරා. මේ කැම්ප් සයිට් එක තව කට්ටියක් කියලා රිසර්ව් කරලා ගියා. වෙනදා වගේ දැන් ඔක්කොම අපි පාවිච්චි කරපුවා හොඳටම ක්ලීන් කරලා සයිට් එක අස් කරලා ඊළඟ එන අයට රෙඩි කරලා දැන් අපි යන්න යන්නේ. අපි ඔක්කොම කුණු එකතු කරනවා හැමදාම යන්න කලින්. කිසිම දෙයක් දාලා යන්නේ නැහැ. ඔය විදිහ තමයි. එහෙනම් අස් කරගෙන තව පොඩ්ඩක් තියෙනවා. අස් කරගෙන යන්න. හරි. දැන් ඉවරයි. දැන් තියෙන්නේ යන්න. අනිත් කට්ටියත් ඇවිල්ලා. අන්තිම පාට අත හිදුවා. අරගල ඇවිල්ලා බලාගෙන ඉන්න. හරි. ඔන්න ඔහම අද කැම්ප් එක ඉවර වෙන්නේ. ඔයාලා එන්ජොයි කරන්න නැද්ද කියලා හිතනවා. එහෙනම් දැන් තවත් පරක් වෙන්න ඕනේ නැහැ නේ. අරගලන්ට මෙතන සෙටප් කරගන්න වෙලාව ඕනේ. දැන් හවස 4යි වෙලාව.
අපි හිටපු තැන ලොකු ගෲප් එකක් දැන් ආවේ. ඉතින් දෙගොල්ලම ක්‍රොස් කරේ එකට. මේ ඩ්‍රෝන් එක එනවද? ඕ. හරි එනය. අතර ගත්තා තාම එනවද? අතර ගත්තා. ඔය මදික දෙනා. අයියා. ඔන්න අදට මේ වීඩියෝ එක ඉවරයි. next week වීඩියෝ එක ඔයගොල්ලෝ ගොඩාක් ආස එකක්. ඔයාලට මතක ඇති අපි monster truck exhibition එකක් බලන්න ගියා. මඩ කාගෙන බැලුවේ. ඔව්. එහෙනම් ඊළඟ සතියේ ඒ වීඩියෝ එකෙන් හම්බෙනකන් ගිහින් එන්න. බයි.